ඉතින් ඔයාගේ වීඩියෝස් උත්වා කොහොමද මෙන්න මේ වගේ තියාගෙන මෙන්න මේ විදිහට කරගන්න කියලා මේ වීඩියෝ එකේදී අපි කතා කරමු. අයිබෝන් වල හැමෝටම ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා MCDL YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ ඔයාලගේ YouTube videos ලස්සන කරගන්න පුළුවන් gadget එකක් ගැන. ඉතින් මේක light එකක්. ඉතින් ඔයාගේ YouTube videos ලස්සන කරගන්න විතරක් නෙවෙයි, ඔයාගේ ගෙදර ලස්සන කරගන්න, garden එක ලස්සන කරගන්න ඕනිම දෙයකට ඔයාලට පුළුවන් මෙන්න මේ light එක පාවිච්චි කරන්න. ඉතින් මේක RGB light panel එකක්. එහෙම නැත්නම් මේක LED floodlight එකක්. මගේ අතේ තියෙන්නේ මේකේ box එක. ඉතින් දැන්ටමත් මේක unbox කරලා තියෙන්නේ. ඉතින් අපි කතා කරමු මේ light එක ගැන හැම දෙයක්ම. මුලින්ම අපි බලමු කොහොමද මේ light එක මේ box එකේ තිබ්බේ සාම මේ box එකත් එක්ක අපිට මොනවාද ලැබුණේ කියලා. බොක්ස් එකත් එක්ක අපිට ලැබුණේ අපේ RGB floodlight එක සහ අපේ remote එක විතරයි. මේ දෙක විතරයි අපිට මේ box එකේදී බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. ඒ වගේම තවත් දෙයක් කියන්න ඕනේ, මේ light එක ඔයාලට මිලදී ගන්න පුළුවන් link එකක් මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් එතනින් ඔයාලට පුළුවන් හරියනම රුපියල් 1300 ගණක්. ඉතින් මේ ගණනකට ඔයාලට පුළුවන් මෙන්න මේ light එක මිලදී ගන්න. සහ මෙතනදී තියෙන විශේෂම දේ තමයි මේ light එක ශ්‍රී ලංකාවේ අපේ නිෂ්පාදනයක්, වෙන රටක හදන දෙයක් නෙවෙයි. ඉතින් අපේ ලංකාවේ හදන දෙයක් තමයි මෙන්න මේ floodlight එක. ඉතින් ඒ වගේම මේ වෙනකොට මගේ අතේ තියෙන මේකේ 15 watt light එක. ඒ වගේම මේකේ 100 watt light එකකුත් තියෙනවා. ඒක නම් මට හොයාගන්න බැරි වුණා. කොහොමරි 15 watt light එකේ link එක තමයි මම පල්ලෙහා description එකේ දාලා තියෙන්නේ. ඉතින් එතනින් ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ watt 50ක මෙන්න මේ RGB light එක. ඉතින් මේ වගේම මේ light එකේ විශේෂ දෙයක් කතා කරොත් මේකට IP66 කියන protection එක දීලා තියෙනවා. ඉතින් මේකත් එක්ක අපිට පුළුවන් දූවිලි යන්නේ නැතුව, ඒ වගේම වතුරෙත් කිසිම අවුලක් නැතුව සාමාන්‍යයෙන් අපිට මෙන්න මේ light එක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක්ම gardens වල වගේ මේක පාවිච්චි කරන කට්ටියට ගොඩක්ම මේක වැදගත් වෙයි. ඒ වගේම අපි light එක ගැන තව කතා කරොත් මේ light එකේ back plate එක metal වලින් හදලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක කිසිම හානියක් නම් වෙන්නේ නැහැ. ඒ වගේම අපි මේකේ front එක පැත්තට ගියොත් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඝන ප්ලාස්ටික් වලින් තමයි මේක හදලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් එක්ක මේක වැටුණත් මොනවා වුණත් මේක කැඩෙන්නේ නැහැ. ඉතින් එකපාරක් මගේ අතින් මේ light එක වැටුණා ඒත් මොනවත් උනේ නැහැ. ඒ වගේම මේ light එකේදී අපිට අංශක 120ක beaming angle එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ flood light එකේදී අපිට LED bulbs 50ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක ගොඩක් හොඳ ආලෝකයක් අපිට මෙන්න මේ light එකේදී බලා ගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් RGB light strip එකක් ගන්නවට වඩා මෙන්න මේ වගේ flood light එකක් ගන්න එක ගොඩක්ම වාසි. ඉතින් මොකද RGB light strip එකකුත් මං ළඟ තියෙනවා. ඉතින් මේකට වඩා 100 ගුණයකින් විතර මට නම් හොඳයි මේ flood light එක. ඒ වගේම මේ light එකේ remote එක ගැන කතා කරොත් මේකෙදී අපිට හම්බ වෙන්නේ සාමාන්‍යයෙන් අපි RGB strip light එකකේ හම්බ වෙන remote එකමයි ලැබෙන්නේ. ඉතින් මේකේ colours කිහිපයක්ම තියෙනවා. ඉතින් අපිට මේ හැම colour එකක්ම අපේ flood light එකෙන් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මට විශේෂයෙන්ම මේ light එක ගැන කතා කරන්න තියෙන්නේ ඔන්න ඔය දේවල් ටික තමයි. ඉතින් වීඩියෝ එකේදී මට කියන්න බැරි වුණ දෙයක් ඉක්මනට කියන්න තමයි මේ විදිහට ආවේ. ඉතින් මේක ෂූට් වෙන්නේ වීඩියෝ එකෙන් පස්සේ සෙල්ෆි කැමරාවකින් මේ ෂූට් වෙන්නේ. මේ ලයිට් එකදී අපිට මේකට පවර් එක දෙන්න අපිට වයර්ස් තුනක් බලා ගන්න පුළුවන් earth wire එකත් එක්ක. ඉතින් මේකේ earth wire එක තමයි කහ පාටින් තියෙන්නේ. ඉතින් ඒක හැරවාට පුළුවන් අනිත් වයර් දෙකට උනත් කනෙක්ට් කරලා මේකට පවර් එක දීලා මේක වැඩ ටික කරගෙන යන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මේ ලයිට් එක වෝල් එකකට උනත් මවුන්ට් කරගන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අමතක වුණ දේවල් ටික. තව අමතක වුණ දේවල් තිබුණොත් වීඩියෝ එකේ යයි. ඉතින් එතනින් එහාට නම් මට වැඩි කතා කරන්න දෙයක් නැහැ. කොහොම හරි මම මේ වීඩියෝ ගේන්න හිටපු වීඩියෝ එකකුත් නෙවෙයි මේ වීඩියෝ එක ගෙනාවේ. මට වෙන ගේන්න වීඩියෝ එකක් මතක් වුණේ නැති නිසා සහ මේක තියෙන එකේ මේ වගේ වීඩියෝ එකක් කරොත් හොඳයි කියලා හිතුණා. ඉතින් කොහොම හරි වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම වගේ අදහස පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඒ වගේම ෂෙයා කරන්න යාළුවන්ට. මොකද යාළුවන්ට ගොඩක් වැදගත් ඒ වගේ යාළුවෙක් YouTuber කෙනෙක් නම් සහ ගේමර් කෙනෙක් නම් මේ හැමෝටම මෙන්න මේ ලයිට් එක වැදගත් වෙනවා. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ channel එකේ මේ වගේ වීඩියෝස් දිගටම බලන්න. එහා පැත්තෙන් තියෙනවා bell icon එක. ඒකට ක්ලික් කරලා ඒක all දාගත්තොත් ඔයාලට පුළුවන් මේ වගේ වීඩියෝස් හැමෝටම කලින් ඔයාගේ ළඟට ගෙන්න ගන්න. ඉතින් අදට ගිහිල්ලා නම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අද දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙනකම් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.